කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම කියලා දෙන්න හදන්නේ පැඩ්ලොක් මැෂින් එකේ කොටස් මොනවද කියලා. ඒකට මම මුලින්ම ඔබලාට කියනවා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තබා ගන්න, bell icon එක ක්ලික් කරලා. එතකොට එහෙනම් මම මුලින්ම මේ තියෙන්නේ පැඩ්ලොක් ෆෝල්ඩර් ටයිප් මැෂින් එක. එතකොට මේකේ මොනවද තියෙන කෑලි, මොනවද තියෙන කොටස් අපි දන්නේ නැහැ. මැෂින් එකක් තිබුණාට අපි දන්නේ නැහැ මොනවද කොටස් කියලා. දැන් මම ඔයගොල්ලන්ට මුලින් ඉඳලම කොටස් ටික හඳුන්වලා දෙන්නම් පැඩ්ලොක් මැෂින් එකේ මොනවද කියලා. මුලින්ම තියෙනවා අපිට පැඩ්ලොක් මැෂින් එකේ හෙඩ් එක. තියෙන්නේ හෙඩ් එක තමයි මේ අපිට පැඩ්ලොක් මැෂින් එකේ දැනගන්න පේන්න තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා අපේ නූල් දාන්න තියෙන ත්‍රෙඩ් ස්ටෑන්ඩ් එක තමයි මේ තියෙන්නේ. ත්‍රෙඩ් ස්ටෑන්ඩ් එක. ඊට පස්සේ තියෙනවා මෙතන තියෙනවා මේ තියෙන ටෙන්ෂන් පෝස්ට්. පැඩ්ලොක් මැෂින් එකේ ටෙන්ෂන් පෝස්ට් ටික මෙතන තියෙනවා. මෙතන මේ තියෙන ත්‍රෙඩ් ගයිඩ් එක. එතන තියෙන මේ නීඩ්ල් බාර් එක. ඔබට පේන ඇති නීඩ්ල් බාර් එක තියෙනවා. නීඩ්ල් ක්ලැම්ප් එක තියෙනවා. චූටි ස්ක්‍රූ තුනක් තියෙනවා මෙතන. මෙතන තියෙනවා නීඩ්ල් ස්ක්‍රූ කියලා කියනවා මෙතන. ඊට පස්සේ මෙතන නීඩ්ල් තියෙනවා. ඊට පස්සේ මෙතන ෆුට් එක. එතකොට ස්පැටර් බාර් එක, ස්පැටර් එක, ෆුට් බාර් එක. ඊට ත්‍රෝට් ප්ලේට් එක මෙතන යටින් තියෙනවා. දැති සෙට් එක කියලා අපි හඳුන්වනවා සිංහල භාෂාවෙන්. ඒක ෆීඩ් කියලා කියනවා. ඔය ටික තමයි ප්‍රධාන වශයෙන්ම පැඩ්ලොක් මැෂින් එකේ අපිට උඩින් පේන්න තියෙන කොටස් ටික. ඕනම අවස්ථාවකදී අපිට මේ කොටසක් නැති වෙලා තිබුණොත් ටක් ගාලා අපිට කියන්න පුළුවන් වෙලා තියෙන්න ඕනේ. දැන් මෙතන තියෙනවා ටෙන්ෂන් පෝස්ට් එක, නීඩ්ල් බාර් එක, නීඩ්ල් එක, ෆුට් බාර් එක, ෆුට් බාර් එක, එහෙම කියලා අපි කොටස් ටික හඳුනා ගන්න තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දුන්නේ. දැන් බොහොම ස්තුතියි. මම තවත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බ වෙමු කියලා ප්‍රාර්ථනා කරනවා.